subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. තවත් බොහෝ විට බොහෝ දෙනෙකුට ඇති වෙන ගැටලුව වන්නේ හෑන්ඩ් වීල් එක. ඒ කියන්නේ බැලන්සින් වීල් කියන්නේ මැෂින් එකේ රෝදේ එක්ක තද කරන්න බෑ, එක්ක බුරුල් කරන්න බෑ. ඔය වගේ ප්‍රශ්න. එතකොට ඒකට හේතුව තමයි බොහෝ දුරට මේ ස්ටොප් මෝෂන් වොෂර් එක. මේක හයි කරනකොට අපිට සාමාන්‍යයෙන් අපි හයි කරන්නේ මේ ඇතුළත තියෙන කට්ට දෙක පොඩ්ඩක් ඇතුළට නැමිලා තියෙනවානේ. ඒ ඇතුළට නැමිලා තියෙන පැත්තට හෑන්ඩ් වීල් එකේ බුෂ් එක ඇතුළට හිටින විදිහනේ. එතකොට අපිට හයි කරන්න පුළුවන් එක්ක මේ පැත්තට. එහෙම නැත්නම් මේ පැත්තට. ওই විදිහට කට්ට දෙකක් උඩට හෝ එක කට්ටයක් යටට, එහෙම නැත්නම් කට්ට දෙකම යටට එකක් උඩට ওই විදිහට හයි කරන්න පුළුවන්. බොහෝ විට මෙහෙම හයි කරපුවාම හෑන්ඩ් වීල් එක හරි විදිහට හයි වෙනවා. ඒ කියන්නේ බුරුල් කරන්නත් පුළුවන්, තද කරන්නත් පුළුවන්. සමහරක් වෙලාවලදී මේ අතර තිබ්බහම හරියන්නේ නැති වෙලාවල් තියෙනවා. ඒ වෙලාවට අපිට පුළුවන් මේ වොෂර් එක අනිත් පැත්ත හරවලා මේ ඇතුළත තියෙන කට්ට දෙක පිටට බර වෙලා හිටින පැත්තට අරගෙන එක කට්ටයක් උඩට හිටින විදිහට හෝ කට්ට දෙකක් උඩට හිටින විදිහට හයි කරන්න. එතකොට මේ වොෂර් එක හයි කරන්න පුළුවන් පැති හතරටම. මේ අතට පුළුවන්, මේ අතට පුළුවන්, එහෙම නැත්නම් මේ අතට පුළුවන්, එහෙමත් නැත්නම් මේ අතට පුළුවන්. ඔය හතර විදිහෙන් එක විදිහකට කොහොමත් හෑන්ඩ් වීල් එක හරියට හිර වෙනවා. එහෙම හිර වෙන්නේ නැත්නම් බුෂ් එකේ හරි මේ ස්ටොප් මෝෂන් වීල් එකේ ප්‍රශ්නයක් හරි, ඒතකොට නැත්නම් මේ ස්ටොප් මෝෂන් වීල් එකේ මේ පොඩි ස්ටොප් මෝෂන් ස්ක්‍රූ එකට තව්ව ඉදලා තියෙන තැනේ වරදක් නිසා හරි තමයි එහෙම වෙන්නේ. අර මං කිව්ව විදිහට මේ වොෂර් එකේ පැති මාරු කරලා හතර පැත්තෙන් එක පැත්තකට හරියට හෑන්ඩ් වීල් එක බුරුල් වෙන විදිහටත් හරියට තද වෙන විදිහටත් හදා ගන්න පුළුවන්. හරි පැත්ත බලලා ස්ටොප් මෝෂන් වොෂර් එක දාගෙන ස්ටොප් මෝෂන් වීල් එක දාලා ස්ටොප් මෝෂන් ස්ක්‍රූ එක දාලා ස්ක්‍රූ එක හොඳට තද කරගත්තට පස්සේ නිදහසේ හෑන්ඩ් වීල් එක බොයින් උතුනලාට කැරකෙන්නත් මහන වෙලාවට මැෂින් එක කැරකෙන විදිහටත් අපිට හදා ගන්න පුළුවන්. සමහරක් වෙලාවට ඔතන මොනවා කරත් හරියන්නේ නැති වෙලාවල් එනවා වොෂර් එක කොයි පැත්තට දැම්මත්. එතකොට අර මම කලින් කිව්වා වගේ බලන්න ඕනේ හෑන්ඩ් වීල් එකේ එතන ඝනකම වැඩි වෙලාවල් වල එහෙම වෙන වෙලාවල් තියෙනවා. ඔය ස්ටොප් මෝෂන් වීල් එකේ තියෙන ස්ටොප් මෝෂන් ඇනේ දාන්න තියෙන සිදුර ඕනට වඩා මැද්දට තියෙනකොට ඒ වගේ වෙනවා. සමහරට වොෂර් එකේ ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. ඒක ටිකක් බලන්න ඕනේ. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.